Hello guys, welcome to Janith Vlogs. ඉතින් යාළුවනේ ඔයාලා ගොඩක් ආදරෙන් පිළිගන්න මගේ YouTube channel එකට මගේ last video එකෙන් මම ඔයාලට පොරොන්දු වුණු විදිහටම කිසිම ඒජන්සි එකක් නැතිව තනිව යුරෝපේ රැකියාවක් ලබා ගැනීමට අවශ්‍ය පළමු සහ ඉතාමත් වැදගත්ම step එක මම අද ඔයාලට කියලා දෙන්න යනවා. එහෙනම් අපි video එකට ගිහිල්ලා බලමු කොහොමද ඒක කරගන්නේ කියලා. हरियाल मोल्ट रटगन करे वीडियो को आता हम बेलवे लिंक तीन डिस्क्रिप्शन वाले वीडियो का बला पुलवा अद वीडियो के मंग वाले कील रखिया सदा मोल्ट रजे लियापदी वे सैट सह ये वे सैट कोहुमद अभी मे रखिया सदा आयुम करान ज्ञान थिंक एक मम वाले पेहदली करना वीडियो का अवसाने इट खाली मट वाल पेहदली करना कारण मे मोल्ट रटे रखिया क्लबागेमट अवश्य कर मूलिक सुनोद कीला मोल्टराठी रखिया क्लबागेमश पलवेम सुधुसुकम इंग्लिश भाषा थिंक इंग्लिश भाषा के गटू अखर गवश्यवाण सामा दुड़े इंग्लिश भावित किरी हेकिया सतुना एक प्रमाणवत्न इलाग कारण वाणे मे वर्किंग एक्सपीरियंस वर्किंग एक्सपीरियंस अतिव नतिव ओया मोटरठी जो क्लबागेम हेकिया नमु वर्किंग एक्सपीरियंस उप सत्व तिबेनवाना ओया मे मोटरठी रखिया क्लबागेम इत्था मत पहासुवेनवा हरियाणा अवसान कारण वाणे मोटर रजे वर्क पर्मिट का क्लबागेम कोपमन मुदला क्वयनवाद इधन मेक वीसाट खाली मोटर अटे वर्क पर्मिट लबागेम व्यवन मुदल पमन मे मुदलवाणी यूरो सत पना मुदला पमन इधन मोटर रजे सीट हेत पाक कंपनी तिबिनवा मे मुदल आयकर आयुम करगे जो सदा अप्लाई कर अभी मे यूरो सत पना मुदल ए कंपनी अभी पे कर मोल्टा राटे कंपनी विसिंग ए यूरो सतपना मोल्टा राजेट गेवीम सिद्धुकर लाने मत वाल मतक्रोने मेक डिपेंड वाला अप्लाई करना कंपनी मत तो वाला अप्लाई करना कंपनी वेन वे मुदल राजेट पे करना वाड़ी सिद्ध मुदला गेवीम अवश्यवाणी वर्क पर्मिट लबागनी मत इतनी मत वाल विशेष मतक्रे समय किसीम एजेंसी हसुआने पा किसीम होरेक्ट हसुआने पा निकरुने उबगे मुदल नास्ती कर गन्न एपा ओयाट मोल्टर अटे वर्क पर्मिट के संदा वै वन्ने यूरो देसी हसुआ सात पनाहक पमनाय ईट वडा एक यूरो किसीम कनेक्ट दीमट अवश्य वन्ने नह इतिं ए पिली बंदा उब सैली किली मत वन्न किला मांग उबट मताक करनवा एहना अपि बलमु दें कोहुमद में मोल्टर अटे जॉब वर्ल्ड अप्लाई करन्ने कियला හරියාලෝනේ අපි එහෙනම් බලමු මේ මෝල්ට රටේ ජොබ් වලට කොහොමද ඩිරෙක්ට් ඇප්ලයි කරන්නේ කියලා. ඉතින් මම මේ කතා කරන හැම වෙබ්සයිට් එකක්ම යාළුවනේ ඩිස්ක්‍රිප්ෂන් එකේ මෙන්ෂන් කරලා තියෙනවා. ඉතින් ඔයාලට ඒ හරහා මේ හැම වෙබ්සයිට් එකකටම ලොග් වෙලා ජොබ්ස් වලට ඇප්ලයි කරන්න පුළුවන්. හරි අපි එහෙනම් කතා කරමු පළවෙනි වෙබ්සයිට් එක. මේක තමයි මෝල්ට පාක් කියන වෙබ්සයිට් එක. ඉතින් යාළුවනේ මේකේ තියෙන වේකන්සි ගැන ඔයා කිසිම දෙයකට බය වෙන්න එපා. මොකද මේක මෝල්ට රජයේ ලියාපදිංචි වෙච්ච වෙබ්සයිට් එකක්. ඉතින් මේකට ලොග් වුණාට පස්සේ ඔයාලට පේනවා මෙතන මේ ජොබ්ස් කියලා තියෙනවා. ඒකේ ඕල් ජොබ් කියන එක ඔයා ක්ලික් කරන්න ඕනේ. එතකොට ඔයාලට ජොබ් ලිස්ට් එක පෙන්නනවා. ඉතින් මේ සයිට් එකේ දැනට ජොබ් වේකන්සීස් 524ක් තියෙනවා. ඉතින් දැන් ඔයාලට පේනවා මේ අද දිනේදී මේ සයිට් එකට ඇඩ් කරපු ජොබ් මොනවද කියලා. ඉතින් මේ ඩිලිවරි පර්සන් තියෙනවා, ක්ලීනර්ස්ලා තියෙනවා, එතකොට සෙල්ස් ඇසිස්ටන්ට් ඉල්ලනවා. ඉතින් අපිට බලන්න පුළුවන් මේවට ගිහිල්ලා යාලා මොනවද ඉල්ලන සුදුසුකම් කියලා. දැන් බලන්න මේ සෙල්ස් ඇසිස්ටන්ට් කෙනෙක්ව ඉල්ලලා තියෙනවා. ඒක යටතේ දවලට පේනවා මෙතන එක්ස්පීරියන්ස් එක අවශ්‍ය වන්නේ නැහැ. එක්ස්පීරියන්ස් එක නැති වුණත් ඔයාලට මේ ජොබ් එකට ඇප්ලයි කරන්න පුළුවන්. මොකද එයාලා ට්‍රේනින් එකක් ලබා දෙනවා කියලා තියෙනවා මෙතන. ඒත් එක්කම යාළුවනේ ඉංග්‍රීසි කියන එක අත්‍යවශ්‍ය වෙනවා. ඉතින් මේක ලබන මාසේ 31 තමයි ක්ලෝසින් ඩේට් එක. ඉතින් මෙතනින් පහසුවෙන් ඔයාලට මේ සයිට් එකට ලොග් වෙලා මේ ජොබ් එක සඳහා ඇප්ලයි කරන්න පුළුවන්. හරියාලුනේ අපි එනම් බලමු ඊළඟ වෙබ්සයිට් එක මොකක්ද කියලා.
හරියාලුම ඊළඟ වෙබ්සයිට් එක තමයි මේ job plus වෙබ්සයිට් එක. ඉතින් මේ සයිට් එකේ තියෙන විශේෂත්වය තමයි මේ මෝල්ටා රටේ ලියාපදිංචි වෙලා තිබෙන ප්‍රධානතම රැකියාව සඳහා වෙන් වුණු ප්‍රධානතම වෙබ්සයිට් එක තමයි මේ job plus කියන වෙබ්සයිට් එක. මොකද මෝල්ටා රජයේ තිබෙන කුමනෝ ආයතනයක් ඒ ආයතනය සඳහා සේවකයන් බඳවා ගැනීමේදී ඒ සේවකයන් බඳවා ගැනීමට අවශ්‍ය ඒ වේකන්සි එක අනිවාර්යෙන් මේ job plus කියන වෙබ්සයිට් එකේ එයාලා ඇඩ්වර්ටයිස් කරන්න ඕනේ. ඉතින් ඒක රූල් එකක් මෝල්ටා ගවර්න්මන්ට් එකේ තියෙන. ඉතින් ඔයාලට මේ සයිට් එක තුලින් පුළුවන් අනිවාර්යෙන් job එකක් හොයාගන්න. ඉතින් මේ සයිට් එකට ලොග් වුණාට පස්සේ මේකේ තියෙනවා මේ job seekers කියන section එක. ඒක ඔයා ක්ලික් කරන්න ඕනේ. තව දෙයක් ඔයාලට මතක් කරන්න ඕනේ යාළුවනේ මේ job plus කියන සයිට් එකේ අපිට ප්‍රොෆයිල් එකක් හදාගන්න බෑ. මොකද ඒකේ ප්‍රොෆයිල් එකක් හදාගන්නවා නම් අපි අනිවාර්යෙන්ම මෝල්ටා කියන රටේ ඉන්න ඕනේ. නමුත් මම දැන් ඔයාලට කියලා දෙන්න යන්නේ පිටරටක සිටියත් මෝල්ටා රජයේ ලියාපදිංචි වෙච්ච මේ job plus කියන එකේ jobs වලට කොහොමද ඇප්ලයි කරන්නේ කියලා. ඉතින් මේ job seekers කියන එක ක්ලික් කරාට පස්සේ ඔයාලට මෙතන පේනවා මේ vacancies. ඉතින් vacancies කියන කොටුව ක්ලික් කරන්න ඕනේ. ඊට පස්සේ මේ සයිට් එකේ තියෙන jobs මොනවද කියලා ඔයාලට පෙන්නනවා. ඔයාලට කැමති නම් මෙතන ටයිප් කරලා ඔයාගේ qualifications, ඔයාගේ experience එකට match වෙන ඔයාගේ වෘත්තිය සඳහන් කරලා ඔයාලට search කරන්නත් පුළුවන්. ඉතින් මේ ඔයාලට පේනවා ගොඩක් vacancies මේකේ තියෙනවා housekeepers, office administrator, primary teachers, cleaners, teachers of English, laborers, ගොඩක් vacancy තියෙනවා kitchen assistant. මේ හැම එකක්ම මෝල්ටා රජයේ ලියාපදිංචි වෙච්ච job vacancies. ඉතින් මේ හරහා ඔයාට ඒ මෝල්ටා රටේ ඉන්න direct companies contact කරගන්න පුළුවන්. ඉතින් මේ delivery riders අපි ඕනනම් එක වෙබ්සයිට් එකකට ගිහිල්ලා බලමු කොහොමද මේකට ඇප්ලයි කරන්නේ කියලා. මේ read more කියන එක ක්ලික් කරන්න ඕනේ. ඊට පස්සේ අපිට වෙන ඉන්ටර්ෆේස් එකකට අරන් යනවා job එක ගැන විස්තර සඳහන් කරලා. ඊට පස්සේ අපි බලමු experience එක. දැන් බලන්න යාළුවනේ මේ සඳහා experience එක අවශ්‍ය වන්නේ නැහැ. ඉතින් බලන්න ඊටමත් පහසුවෙන් ඔයාලට මේක job එක හොයාගන්න පුළුවන්. දැන් බලමු කොහොමද මේ job එකට ඇප්ලයි කරන්නේ කියලා. යාළුවනේ මෙන්න මේ කම්පැනි නේම් එක කියන එක අපිට සිලෙක්ට් කරගෙන අපිට මේක සර්ච් කරන්න වෙනවා Google එකේ කම්පැනි නේම් එක. ඊට පස්සේ ඔයාලට පේනවා මේ කම්පැනි නේම් එකට අදාළව වෙබ්සයිට් එකක් තියෙනවා. ඉතින් අපිට පුළුවන් වෙබ්සයිට් එකට ගිහිල්ලා එයාලගේ කන්ටැක්ට් ඩීටේල්ස් ගන්න. නැත්නම් මම ඔයාලට තවත් ලේස් ක්‍රමයක් කියන්න. ඒ කම්පැනි ප්‍රොෆයිල් එකට තියෙනවා Facebook ප්‍රොෆයිල් එකක්. ඉතින් එයාලගේ Facebook page එකට ගිහිල්ලා අපිට හොයාගන්න පුළුවන් jobs වලට apply කරන්න පුළුවන් email එකක් හරි එයාලගේ contact details. දැන් බලන්න මේ Mass Studio කියන company එකේ දැන් මේ ඔයාලට පේනවා මෙන්න තියෙනවා email address එක info@massstudio.malta.com. ඉතින් මේකට ඔයාලට CV එක send කරන්න පුළුවන් ඒ දාලා තිබ්බ vacancy එකට අනුව. ඉතින් මේක තමයි ලේසිම ක්‍රමය ඔයාලට මෝල්ටා රටේ ගවර්න්මන්ට් එකේ ලියාපදිංචි ජොබ් එකක් හොයාගන්න. ඉතින් ඒ වගේ ඔයාලට මේ තියෙන වේකන්සීස් සෑහෙන ඔයාගේ එක්ස්පීරියන්ස් එකට මැච් වෙන කැමති වේකන්සි එකක් සිලෙක්ට් කරලා ඔයාට ඒ තුලින් ගිහිල්ලා බලන්න පුළුවන් එයාලගේ ඩීටේල්ස් ගන්න. හරි. අපි ඊළඟට කතා කරන්න යන්නේ jobs in Malta කියන වෙබ්සයිට් එක ගැන. ඉතින් මේ හැම මම කතා කරන හැම වෙබ්සයිට් එකක්ම මෝල්ටා රජයේ ලියාපදිංචි වෙලා තියෙන වෙබ්සයිට්. ඉතින් මේ වගේ jobs වලට ඇප්ලයි කරන්න කිසි දෙයකට බය වෙන්න එපා. හරි. දැන් අපි බලමු මේ jobs in Malta කියන එකේ මොනවද තියෙන vacancies කියලා. දැන් ඔයාලට පේනවා මෙතන all jobs කියලා තියෙනවා. ඒකට ක්ලික් කරලා බලමු. ඊට පස්සේ ඔයාලට දැනට මෙයාලගේ සයිට් එකේ තියෙන jobs ටික ඔක්කොම පෙන්නනවා. දැන් බලන්න housekeepers ලා ඉල්ලනවා senior manager ඒ වගේ jobs ගොඩක් තියෙනවා. දැන් අපි බලමු මේ වගේ එක job එකකට ගිහිල්ලා housekeeping එකට ගිහිල්ලා මොනවද එයාලා ඉල්ලන සුදුසුකම් කියලා. ඉතින් බලන්න full time job එක job entry level එක තියෙන්නේ. ඉතින් experience එක මෙයාලා බලාපොරොත්තු වෙනවා cleaning and housekeeping වලට.
ඉතින් මේ සයිට් එකට ඉතාමත් පහසුවෙන් ඔයාලට ලොග් වෙලා මේ ජොබ් එක සඳහා ඔයාලට ඇප්ලයි කරන්න පුළුවන්. තව සයිට් එකක් තමයි මේ careerjet.com malta කියන සයිට් එක. ඉතින් අපි ඒ සයිට් එකට ගිහිල්ලා බලමු. හරි. දැන් මෙතනට ගියාට පස්සේ ඔයාලට පේනවා මෙතන ඔයාලගේ රැකියාව වෘත්තිය සඳහන් කරලා ඔයාලට සර්ච් කරන්න පුළුවන්. එතකොට මොනවද තියෙන ජොබ්ස් කියලා එනවා. දැනට අපි බලමු මොනවද තියෙන හෝටල් ජොබ්ස් කියලා. දැන් ඔයාලට පේනවා මේ හෝටල් ස්ටාෆ් ඉල්ලනවා, රූම් ඇටෙන්ඩන්ට් ඉල්ලනවා, ෆුඩ් ඇන්ඩ් බේවරේජ් ඇටෙන්ඩන්ට්, හවුස් කීපර්ස්ලා, සුපර්වයිසර්, සිකියුරිටි ඔෆිසර් ඒ වගේ ජොබ්ස් ගොඩක් තියෙනවා. ඔයාලගේ ක්වොලිෆිකේෂන්ස් වලට මැච් වෙන ඕනම ජොබ් එකකට ඔයාලට ඇප්ලයි කරන්න පුළුවන්. මේකෙත් ඉතාම ලේසි. ජොබ් එක උඩ ක්ලික් කරලා පස්සෙ ඔයාලට ඔක්කොම විස්තර එනවා. කම්පැනි එකේ නම, ෆුල් ටයිම් ජොබ් එක, ක්ලෝසින් ඩේට් එක, ඉතින් විස්තර මෙතනින් ඇප්ලයි නව කියන එක ක්ලික් කරලා ගිහිල්ලා ඔයාලට පහසුවෙන් මේ ජොබ් වලට ඇප්ලයි කරන්න පුළුවන්. ඉතින් බලන්න තව එකක් මෙයාලා විශේෂයෙන් සඳහන් කරනවා මෙතන for immediate employment. ඒ කියන්නේ මෙයාලා ඉක්මනින්ම බඳවා ගැනීම සිදු කරනවා. ඉතින් මේකේ තියෙනවා ජොබ් ගොඩක් තියෙනවා. ඇප්ලයි කරන්න පුළුවන් තරම් ජොබ්ස් වලට ඇප්ලයි කරන්න. ඔයාලට අනිවාර්යෙන් ජොබ් එකක් හොයාගන්න එක අපහසු වෙන්නේ නැහැ. හරි. දැන් මම කතා කරන්න යන්නේ ඉතාම වැදගත් වෙබ්සයිට් එකක් ගැන. මේක තමයි Malta government එකේ වෙබ්සයිට් එක. dier.gov.mt කියන වෙබ්සයිට් එක. මේකේ link එක මම description එකේ mention කරලා තියෙනවා. මේ සයිට් එකෙන් අපිට පුළුවන් මේ Malta government එකේ ලියාපදිංචි වෙලා තියෙන employment agencies list එක ගන්න. දැන් ඔයාලට පේන මේ සයිට් එකට ගියාට පස්සේ මෙතන තියෙනවා list of employment agencies කියලා. ඉතින් ඒක ක්ලික් කරාට පස්සේ අපි මේ සයිට් එකට login වෙනවා. log වුණාට පස්සේ ඔයාලට මෙතන පේනවා මේ click here කියන button එක. මේක ක්ලික් කරාට පස්සේ අපිට පුළුවන් මේ Malta රජයේ ලියාපදිංචි වෙලා තියෙන recruitment agencies වල contact details ලබා ගන්න. ඉතින් බලන්න මෙතන 150කට ආසන්න contact details තියෙනවා. මම ඔයාලට පෙන්නන්නම්. මේක තව ටිකක් ලං කරලා පෙන්නන්න. මේ තියෙන කම්පැනි රෙජිස්ට්‍රේෂන් නම්බර් එක, මේ තියෙන කම්පැනි නේම් එක, එතකොට ඇඩ්‍රස් එක තියෙනවා, කන්ටැක්ට් නම්බර් එක තියෙනවා, ඊට පස්සේ පර්සන් ගේ නම තියෙනවා. ඊට පස්සේ විශේෂම දේ තමයි ඒ කම්පැනියට අදාළ ඊමේල් ඇඩ්‍රස් එක මෙතන සඳහන් කරලා තියෙනවා. ඉතින් යාළුවනි මම ඔයාලට රෙකමන්ඩ් කරන දෙයක් තමයි මේ සඳහන් වෙලා තියෙන හැම ඊමේල් එකකටම ඔයාට පුළුවන් ඔයාගේ CV එකයි cover letter එකයි send කරන්න. ඉතින් ඔයාගේ qualifications වලට ඔයාගේ experience එකට match වෙන කුමන හෝ job එකක් තියෙනවා නම් මේ recruitment agency වලින් ඔයාව contact කරගනි. ඉතින් මේක අනිවාර්යෙන් කරන්න ඕනේ. මොකද මේක 150කට ආසන්න companies මේකේ registered වෙලා තියෙනවා. ඉතින් මේ හැම email එකකටම ඔයාගේ CV එක forward කරන්න. ඉතින් යාළුවනි ඔන්න ඔය විදිහට තමයි කරන්න ඕනේ. දිගටම ඇප්ලයි කරන්න උත්සාහය අත්හරින්න එපා. මේ එක ඊමේල් එකක් දෙකක් රිජෙක්ට් වුණා කියලා වැඩේ අත්හරින්න එපා. දිගටම ඔයා ඇප්ලයි කරන්න. ඔයාට අනිවාර්යෙන් සක්සස් වෙන්න පුළුවන්. මේ සඳහා කිසිදු වියදමක් කියන්නේ නැහැ. ඉතින් මේ වෙබ්සයිට් වලට ගිහිල්ලා ඔයාට ඩිරෙක්ට් ඇප්ලයි කරන්න පුළුවන්. ඒ රටේ කම්පැනි ඩිරෙක්ට් කන්ටැක්ට් කරගන්න පුළුවන්. හරි යාළුවනි ඔයාලට දැන් හොඳටම පැහැදිලි ඇති කිසිම ඒජන්සි එකක් නැතිව ඍජුවම Malta රටේ රැකියාවකට ආයදුම් කරන්න කොහොමද කියන එක ගැන. ඒත් එක්ක මට ඔයාලට විශේෂ දෙයක් සඳහන් කරන්න ඕනේ යාළුවනේ. පුළුවන් නම් ඔයාලගේ CV එක යුරෝපියන් ස්ටයිල් එකකට හදාගන්න බලන්න. ඒත් එක්කම cover letter එකක් හදාගන්න. මොකද එතකොට ඔයාලට ජොබ් එකක් ලබා ගැනීමට තියෙන chance එක තව ටිකක් වැඩි වෙනවා. ඉතින් යාළුවනේ උත්සාහය අත්හරින්න එපා. දිගටම apply කරන්න. මොකද මේ දවස්වල සෑහෙන ප්‍රමාණයක් ජොබ් වේකන්සිස් තියෙනවා මේ Malta රටේ. මොකද යාලා රට විවෘත කරලා තින්නේ අවුරුද්දකට විතර පස්සේ. මේ කොරෝනා වසංගතය නිසා යාලා අවුරුද්දක් විතර කාලයක් මේ ජොබ් වීසා නවත්තලා තිබ්බේ. ඉතින් මේක තමයි හොඳම වෙලාව ඔයාලට Malta රටේ රැකියාවක් ලබා ගැනීමට.
ඉතින් දිගටම ඇප්ලයි කරන්න උත්සාහය අත්හරින්න එපා. මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න මට පුළුවන් විදිහට මම හැමෝන්ටම උදව් කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් යාළුවනේ next video එකෙන් හම්බ වෙනකම් මම ගිහිල්ලා එන්න මගේ channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම තවත් කෙනෙක්ගේ යුරෝපා සීනේ සැබෑ කරන්න මේ වීඩියෝ එක share කරන්න කියලා මම ඔයාලගේ ඉතාමත් ආදරෙන් ඉල්ලනවා. එහෙනම් guys මම ගිහිල්ලා එන්න හැමෝන්ටම ජය වේවා.